මම නිශාන්ති මම කොට්ටාවේ ඉඳලා එන්නේ මම ඇත්තම කේක් ඉගෙන ගන්න හරිම ආසයි. ඒ මට හදිසියෙන් FB එකේ දැනගන්න හම්බුණා Angel homemade cake class එකක් තියෙනවා කියලා. සාමාන්‍ය දැනුමක් එක්ක මම මෙතනට ආවේ. ඇත්තෙන්ම මම දැන් ගොඩාක් හොඳට කේක් සම්බන්ධව දන්නවා. මිස්ගේ ගුරුමුස්ටිය පොඩ්ඩක්වත් අහංග ගන්න නැතුව එයා ෆ්‍රෙන්ඩ්ලි අපිට හැම දෙයක්ම හරි විදියට කියලා දුන්නා. මෙතන හැම equipment එකක්ම තියෙනවා. මම හැම කෙනෙකුටම කේක් හදන්න දන්න නොදන්න හැම කෙනෙකුටම recommend කරනවා මෙතනට ඇවිල්ලා ඉගෙන ගන්න කියලා. Thank you so much for all the teams.